ආයුබෝවන්. උහුල ගන්න බැරි කරන්ට් බිලත් එක්ක ඕගොල්ලන්ගේ අලුත්ම කැදැල්ලට සෝලාර් සිස්ටම් එකක් දාගන්න හිතාගෙන ඉන්නවද? එහෙමනම් FIMER made in Italy European inverter එකක් සමග ICO efficiency වැඩිම තියෙන සෝලාර් පැනල් එකක් දාගන්න ඕනේ. ඕගොල්ලන්ගේ කැදැල්ලේ පවර් කට් එකක් වෙලාවකදී වුණත් බය නැතුව AC දාගෙන ඉන්න ඕනේද? එහෙමනම් ඒකට හොඳම විසඳුම තමයි ඔෆ් ග්‍රිඩ් පද්ධතියක් හරි ඕනෑම ඔන් ග්‍රිඩ් පද්ධතියක් හයිබ්‍රිඩ් කරගන්න එක හරි. Victron Energy inverter එකක් සමග වසර 10ක වගකීමක් තියෙන BSL BAT lithium battery එකක් දාගන්න එක. ඔයාලගේ අලුත් කැදැල්ලට ඉලෙක්ට්‍රික් කාර් එකක් එහෙම ගන්න බලාපොරොත්තුවක් තියෙනවද? එහෙමනම් ABB EV charger එකක් නම් ගන්නම ඕනේ. විශේෂ අඩු කළ මිලකට ක්වොලිටි ප්‍රොඩක්ට්ස් එක්ක සෝලාර් පද්ධතියක් හරි EV charger එකක් හරි ඔයාලගේ කැදැල්ලට බලගන්වන්න හිතාගෙන ඉන්නවා නම් අනිවාර්යයෙන්ම එන්න. මේ ඔක්කොම අරගෙන ස්ලෑම් පවර් සොලියුෂන් අපි එනවා BMICH එකේ කැදැල්ලට මාර්තු මාසේ 28 29 30. එහෙමනම් අනිවාර්යයෙන්ම එන්න, මමත් එදාට එනවා.